ඇත්තටම කුසිල් ගුණසේකර කියලා කිව්වම මීට වර්ෂ කීපයකට පෙර ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ නිලතල දරපු ක්‍රිකට් ලේකම්වරයෙක්. ඉතින් ඔහු සමගත් අපි ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම තුල මේ වන විට ඇති වෙලා තියෙන අර්බුදය, ඒ කියන්නේ පරාජයේ අමිහිරි අත්දැකීම් ප්‍රේක්ෂකයින්ට ලබා දීම පිළිබඳව ඔහුගෙන් විමසා බලමු. දැන් ශ්‍රී ලංකා කණ්ඩායම මේ මේ මොහොත වෙන විට ඇති වෙලා තියෙන විශාල අර්බුදයක්. මොකද ප්‍රේක්ෂකයින් ශ්‍රී ලංකා ක්‍රීඩකයින්ව මුණ ගැසුනොත් පහර දීමට පවා එළඹෙන තත්ත්වයක් තමයි ඇති වෙලා තියෙන්නේ. ඉතින් මේකට හේතුව ඉස්සර තිබුණු ශ්‍රී ලංකා කණ්ඩායම නෙවෙයි, ජයග්‍රාහී මානසිකත්වයෙන් හිටපු ජයග්‍රහණ වාර්තා කරපු ශ්‍රී ලංකා කණ්ඩායම නෙවෙයි. දැන් තියෙන්නේ අමිහිරි ඉතාමත් දරාගත නොහැකි ප්‍රේක්ෂකයින්ට පරාජයන් තමයි උරුම වෙලා තියෙන්නේ. මෙන්න මේකට හේතුව මොකද්ද කුසිල්? උර්තල්ලේ උන්නේ උඹලා ඵලයල්ල බං එන්නේ ඵලයව ජයග්‍රහණවරි 70 ගෙනු ගමේ කොල්ලෝ දහවකට කොළඹ උදා කරන්න දුව. මම මේ සමන්ත ක්‍රිකට් ක්‍රීඩාවට විතරක් සීමිත කරලා මේ ප්‍රකාශයක් කරනවා නෙවෙයි. මේක ගත්තම ඕනම නායකත්වයක් ගත්තොත් පරිපාලනය සඳහා අපි එක ආදර්ශමත් වෙන්න ඕනේ. දෙක තමයි අපි කතාවක් තියෙනවා පිරිසුදු චේතනා ගෙන දේ වාසනා. කියන්නේ චේතනා පිරිසුදු වෙන්න ඕනේ. තුන තමයි අපක්ෂපාතීව ඒ දේශපාලන කෝණමාල වලින් තොරව අපි විවෘතව විනිවිදව අපේ පරිපාලනය හරියට කරගන්න දැනගන්න ඕනේ. මොකද මෙතන සමහර වෙලාවට ඡන්දයකට සීමා වෙනවා. එතකොට අපිට ප්‍රශ්න වැඩි වෙනවා. ඉතින් මේක ක්‍රිකට් ක්‍රීඩාවට අදාළද නැත්නම් තව තැන් වලට අදාළද කියලා මට කියන්න බෑ. ඒක ඉතින් දැන් ඔබතුමා මම අහන්නේ මේක ඇත්තටම අපිට සාර්ථකත්වයක් ලබා ගන්න බැරි නිසා කණ්ඩායම පරාජය වෙන්න හේතු මොනවද කියන එක තමයි අහන්නේ. ඉතින් ඕනම දෙයක්, ඒ කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාවට විතරක් මේක මෙහෙම සීමිත කරගන්න බෑ. අපේ රට වෙනුවෙන් අපි මේ අදාළ අඩංගු මේ ගුණධර්ම සාරධර්ම තියෙන්න ඕන. එතකොට තමයි රටට අපේ ක්‍රීඩාවක් කියමුකෝ නැත්නම් අපේ කියමුකෝ පරිපාලන ක්ෂේත්‍රයෙන් කියමුකෝ වෙන් ගත්තත් එතකොට මම කියපු කරුණු තුන නායකත්වයේ තිබෙන්න ඕන මනුස්සකම පෝසත් කරගත්ත විදියක් පේන්න ඕන. ඔබ කුසිල් මේ චෝදනාව හරි ඔබේ විවේචනය හරි ඔබේ අදහස් දැක්වීම හරි කරන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට එරෙහිවද? දැන් මම කියවනේ මේක ක්‍රිකට් වලට විතර සීමිත වෙලා නැහැ කියලා. නෑ මගේ ප්‍රශ්න කිරීම මම නිතරම ප්‍රශ්න කරන්නේ ක්‍රිකට් එක්ක. ඔයාගේ ප්‍රශ්නේ හරි. අපි ඕනම දෙයකට ඔබතුමාට ඕන හැටියට ගන්න. හැබැයි සාර්ථකත්වයක් නොලැබෙනවා කියන්නේ අපි ඒ ගැන විමර්ශනයක් කරන්න ඕනේ. ඇයි මෙහෙම සාර්ථකත්වයක් නොලබන්නේ කියලා. මට කුසිල් ඔබතුමා මට මෙහෙම කරන්නකෝ. ඔබතුමා මට පැහැදිලි කරන්න දැන් ශ්‍රී ලංකා කණ්ඩායමට මේ දැන් ඔබතුමා කියන දේ මම පිළිගන්නවා. මොකද ඉහළ නායකත්වය නැත්තම් ඉහළ මෙහෙයවන්න වැරදි මාර්ග ගියොත් යටින් ඉන්න අයත් යනවා කියන දේ තමයි ඔබතුමා මේ අදහස් කරන්නේ. මට කරුණාකරලා කියන්න වතුර පහළ ඉඳලා උඩට යන්නේ නැහැ නේ. ඉඳලා පහළට එන්නේ. ඔව් ඒක හරි. මට කියන්න දැන් ශ්‍රී ලංකා කණ්ඩායම අපි ක්‍රිකට් වලට යමු වෙමු. දැන් ඔබතුමා මුළු ඔක්කොම සමස්තයක් වශයෙන් ගන්න හැදුවේ. මට ක්‍රිකට් වලට යමු වෙලා කියන්න ශ්‍රී ලංකා කණ්ඩායමේ කඩා වැටීම. ඔබතුමා මේක ක්‍රිකට් ක්ෂේත්‍රයේ හිටපු පරිපාලන නිලධාරියෙක්නේ. ඔබතුමාට මේකෙන් මිදෙන්න බෑ. ක්‍රිකට් වලින් මිදෙන්න බෑ. ඒක නිසා මට කියන්න මේ කඩා වැටීමේ හේතුව යම් කිසි ආකාරයකට ඔබතුමා දැනෙන ආකාරයට මොකද්ද මේකට හේතුව කඩා වැටීමට මේ විදියටම? ඒක වචනයක් මම කිව්වොත් විනයානුකූල භාවය වෙන්න පුළුවන්. විනය පිරිහීම. විනයානුකූල භාවය වෙන්න පුළුවන්. නැත්නම් ඉතින් ආදර්ශමත් වෙන්න ඕනි කියන එක තමයි මම කියන්නේ. දැන් ඔබතුමා හිටපු ලේකම්වරයෙක් විදියට දැන් ශ්‍රී ලංකා කණ්ඩායම මේ වන විට දැන් අපි කියමු කුසල් මෙන්ඩිස් ගත්තොත්, පැතුම් නිස්සංක ගත්තොත්, දසුන් චානක ගත්තොත්, ඒ වගේම වේග පන්දු යවන්නන් ඉන්නවා කීප දෙනෙක්. මේ කිසිම ක්‍රීඩකෙක් සාර්ථක නැහැ. මේ ඔක්කොටම අසාර්ථක වෙන්න මේක බලපානවද?
මෙහෙමයි මේ ඒ ඕනම දෙයක් කරනකොට ඒ කරන දේ හරියට කරේ නැත්තම් අනිවාර්යයෙන්ම ඒක බලපානවනේ එක එක්කෙනාට. ඒක සමහරවට පීඩනයක් ඇති වෙන්න පුළුවන්. සමහරවට නිදහසේ තරඟ වදින්න බැරි වෙන්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඕනම දෙයක් අපි කරනකොට ඒක ක්‍රිකට් ක්‍රීඩාවට වෙන්නත් පුළුවන්, වෙන පරිපාලන ශාස්ත්‍රයකට වෙන්නත් පුළුවන්, අපේ ගෙදරක වුණත් වෙන්න පුළුවන්. තමන් ඒ පරිපාලනය ඉතාමත් කෙලින් අගය කරන්න පුළුවන් විදිහට ගෙනියන්න ශ්‍රේෂ්ඨයක් අපි හදා ගන්න ඕනේ. මට කියන්න බෑ එක එක්කෙනා මොකද මේ සාර්ථකත්වයක් නොලැබුණේ කියලා. නමුත් මට කියන්න පුළුවන් වෙන්නේ ඒ අදාළ පුද්ගලයෝ ඒ විදියට අපිට ගෙනියන්න පුළුවන් නම් ඉස්සරහට ඉතින් ඒක ප්‍රශ්නයක් නැති වෙනවා. දැන් ඇයි එහෙනම් මේ වගේ දේවල් ඔස්ට්‍රේලියාවට වෙන්නේ නැත්තේ? ඔව්. මම නිකන් අහන්නේ. ඒගොල්ලෝ හැමදාම ඉස්රායින් ඉන්නවනේ. ඔව්. දැන් අතන ඔබතුමා මට පොඩ්ඩක් කියන්න දැන් ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයෝ මේ වෙලාවේ ඇවිලිලා ඉන්නේ, පත්තු වෙලා ඉන්නේ, ගිනි අරගෙන ඉන්නේ. ඉතින් මෙන්න මේගොල්ලොන්ට ඔයාට ඔබතුමාට දෙන්න තියෙනවද මොකක් හරි දැන් මේ ක්‍රමවේදය තුල ඉදිරියේදී මං හිතන්නේ තරගයක් පවත්වන්න පවා නොහැකි තත්ත්වයක් ඇති වෙයි මොකද අර ඉන්දියාවේ වගේ. ඉතින් මෙන්න මේ ක්‍රමයට ඔබතුමාට යම්කිසි කියන්න දෙයක් තියෙනවද? ඉවසීම තමයි තියෙන්නේ. හැබැයි ඉවසීමත් එක්කම මේ අපේ පරිපාලක ආයත ගන්න දෙන්නේ ඒගොල්ලෝ කරන දේ Tamanට ඇත්තටම මේ තමන්ගේ හදවතත් එක්ක එකගද කියලා බලන්න ඕනේ කරා. ඔව් දැන් එතකොට තවත් විවේචනයක් තමයි එල්ල වෙන්නේ සනත් ජයසූරියට විවේචනයක් එල්ල වෙනවා. ඒ වගේ ලසිත් මාලිංගට මේ පුහුණුකරු 8 දෙනෙක් ඉන්නවා ලංකා දේශීය සහ විදේශීය වශයෙන්. එකම පුහුණුකරුවෙකුවත් බලාපොරොත්තු වුණ දේ ලැබිලා නැහැනේ. ඉතින් මෙන්න මේ ඊයේ ඒ ප්‍රේක්ෂකයෝ කිව්වේ ඒගොල්ලෝ දැඩි ආවේගශීලව ප්‍රකාශ කර හිටියේ සනත් ජයසූරියට යන්න ලසිත් මාලිංගට යන්න මේගොල්ලන්ට අයින් වෙන්න කියලා. මෙන්න මේක ගැන ඔබ මොකද හිතන්නේ? ඒක ඉතින් ඒගොල්ලොන්ගේ මහලා බලන්න ඕනනේ. ඔව්. මගෙන් අහලා හරියන්නේ නැහනේ. මම ඔතෙන්ට අදාළ නැහැ. ඔව්. මම ඒක නිසා මට ඒකට මේ විසඳුමක් දෙන්න බෑ. ඔව්. හැබැයි ඕනම තැනක ඕනම දෙයක් අපි කරගෙන යනකොට ඒක අපි විමර්ශනය කරලා බලන්න ඕනේ. දැන් යම් කිසි දෙයක් සාර්ථකත්වයක් ලැබුණමත් විමර්ශනයක් කරන්න ඕනේ. සාර්ථකත්වයක් නොලැබුණත් අපි ඒක පරීක්ෂා සහගතව බලන්න ඕනේ. ඇයි මෙහෙම වුණේ කියලා. ඉතින් අපි මෙහෙමනේ ඊට වඩා අපි හොඳ වෙන්න එපා අද. අදට වඩා හෙට හොඳ වෙන්න. එහෙම තමයි යන්න ඕනේ ගමන. ඔව්. ඉතින් එහෙම හරියට ගියේ නැත්තම් දන්නේ මට ඒකට උත්තරයක් දෙන්න බෑ. ඒක ඉතින් ඡන්දෙන් තේරපු අයනේ. මට එක දෙයක් පැහැදිලි. දැන් ඔබතුමා කරන කතාවත් එක්ක මට එක දෙයක් පැහැදිලි. ඔබතුමා ප්‍රකාශ කරන විදියට මේකේ වැරද්ද තියෙන ක්‍රීඩකයන්ගේ නෙමෙයි පරිපාලනය කියන එක තමයි මේ ඔබතුමා පුනා කියන්නේ. මම ඉතින් මෙහෙමයි. මට කියන්න වෙනවා අර අදාළ කරුණු තුන මම දකිනවා. මොකද ඒ කියන්නේ මෙහෙමනේ. මම යම් කිසි දෙයක් කරන්න ගත්තොත් මම බලන්නේ ඒ විදියට. ඉතින් මේ දැන් අපි ගත්තම අපේ මෙහෙමයි. මේකත් මම කියන්නද? ඔව්. අනතුරක් කරගන්න හොඳ නැහැ. ඒක ඔබතුමා කාටද ඒක කියන්නේ? ඒක ඕනම පරිපාලකයෙක්ට මම කියන්නේ මේක. ඒක ක්‍රිකට් කියලා අදාළ නැහැ ඕනම දෙයකට. නෑ මම කියන්නේ දැන් ඔබතුමා මට කියන්න බෑ මම ක්‍රිකට් වලින් දැන් මම අන්තිමටම ඒ කියන්නේ අතුරු කමිටුවේ හිටියේ අවුරුදු 10කට ඉස්සෙල්ලා. ඔව්. එතකොට මම මේ කියන්නේ ඕනම ස්ථානයකට අපි ආවොත් අනතුරක් ඇටියට අපි ගත්තොත් අපි ගන්නේ අපිට මේ කරන්න පුළුවන් කියන ශක්තියන්නේ අපි ගන්න. එහෙම ගත්තම අපි බලන්න ඕනේ කොහොමද මේ අනතුරක් කරගන්න නැත්තේ කියලා. දැන් ඔබතුමාලා ඉන්න කාලේ එහෙම කරලා එතකොට ඒක අපේ රටේ කීර්ති නාමයටත් ක්‍රිකට් ක්‍රීඩාවටත් ඕනම ශාස්ත්‍රවලටත් ඒක බලපානවා. දැන් ඔබතුමාලා හිටපු කාලේ
තනතුර අනතුරක් උනේ නැද්ද? නෑ එහෙම වුණා නම් ඉතින් මේ අපි බාරගත්ත දේ අපිවත් ඉවත් කරන්න තිබුණානේ ඉතින්. මේ අතුරු කමිටුවදී කියලා කියන්නේ ඔව්. අතුරු කමිටුවක් එනකොට අතුරු කමිටුවක් ඡන්දයෙන් පත් වෙලා නැහැනේ. ඔව්. අතුරු කමිටුවක් එවන් ඒ කියන්නේ අතුරු කමිටුවට පරිපාලනය බාර දෙන්නේ. ඔව්. ඒ ඡන්දයෙන් පත් වුණ අයට හරියට කරගන්න බැරි වුණොත් තමයි අතුරු කමිටුව බාර දෙන්නේ. දැන් අතුරු කමිටුවක් මම හිතන්නේ අතුරු කමිටුවක් ගෙනාවට ඒකෙන් කිසිම වෙනසක් වෙනවා කියලා. මොකද වෙනසක් වෙන්නේ මෙහෙමයි. ඒ කියන්නේ අවුරුද්දක් ගිහිල්ලා ඒක මේ අර පාරිශුද්ධ කරලා යනකොට අයිමත් ඒක එතෙන්ට වැටෙන්න පුළුවන්. ඔව්. මොකද අයිමත් ඔය මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අපි දැන් ඒක මම මේ විවෘතවම කියන්නම් ව්‍යවස්ථාවේ වෙනස් කරන්න හැදුවම ඒකටත් ඉතින් ඉඩ දුන්නේ නැහැ. ඔව්. ඒ කියන්නේ මේකට හැමදාම ඕගොල්ලෝ කතා කරන්නේ ඇයි මෙහෙම වෙන්නේ කියනවා. ඔව්. හරිද? හැබැයි එහෙම වෙන්න කියන අහන එක නෙවෙයි තියෙන්නේ. මෙතන මොකක් හරි මේ මුලක තියෙනවනේ අගක තියෙනවනේ මොකක් හරි ප්‍රශ්නයක්. ඔව්. ඉතින් ඒ ප්‍රශ්නයට කොහොමද අපි මේ ප්‍රශ්නයට දැන් අපි මොකක් හරි කියමුකෝ රෝග ලක්ෂණ පෙන්නනකොට මේ රෝග ලක්ෂණ වලට ප්‍රතිකාර කරන්න එපා. ඔව්. දැන් මට එහෙම කරේ නැත්තම් ඒ ගින්න තාම තියෙනවා යක්. දැන් මට එක දෙයක් කියන්නකෝ. දැන් ඔබතුමා කියන එක මම පිළිගන්නවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් නිලවරණයට ගියාම ඔය හොඳයි කියලා කියන ඉන්න අයට වඩා නරකයි කියලා පගා දූෂිතයි කියන අය ඡන්දයෙන් පත් වෙනවා. මෙන්න මේක මොකද්ද හේතුව? ඉතින් ඒක අහන්න ඕනේ මේ ඔය ඡන්දෙ දීපු කට්ටියගෙන්. මගෙන් අහලා වැඩක් නැහැ නේ. මම ඡන්දයක් දෙන්නේ නැහැ. ඔව් ඒක තමයි. ඡන්දෙ දැන් ඉල්ලන අය හොඳ මහත්තුරු කියන අය පරාජය වෙනවා. එතකොට ඇයි මේ මිනිස්සුන්ගේ පස්සේ යන්නේ? එතකොට මේ දූෂිතයි කියන එක. ඒක මට තියෙන දැන් ඡන්දෙ දීපු අයට කතා කරන්න බෑ. මොකද ඔවුන් ඇවිල්ලා ක්‍රීඩා සමාජවල තනතුරු දරනයිනේ. අපිට ඒගොල්ලොත් එක්ක කතා කරන්න තරම් ඒගොල්ලෝ තනතුරක නැහැ ඇත්තටම. නිකන් ක්‍රීඩා සමාජයක සභාපති ලේකම් ඕවනේ තියෙන්නේ. ඉතින් මම අහන්නේ දැන් ක්‍රිකට් ආයතන හිටපු නිලධාරියෙක් විදියට ඇයි මෙහෙම වෙන්නේ කියලා. ඕකට මම දැන් කිව්වනේ පිරිසුදු චේතනා ගෙන දේ වාසනාව. අපිරිසුදු චේතනාව තිබුණොත් ගෙන දේ අවාසනාව. ඒක තමයි අපිට කියන්න පුළුවන්. ඒක තමයි. ආයෙත් පුන ඇව්වට මට මේක වෙනස් කරන්න බෑ. ඒක ඉතින් අපි විශ්වයට බාර දීලා ඉන්න ඕනේ. සමන්ත මට තව එකක් මතක් වුණා අතුරු කමිටුව ගැන කතා කරනකොට 2002 වර්ෂයේදී ඇත්තටම විජය මල්ලසේකර මැතිතුමා අතුරු කමිටුව සභාපතිත්වය දරද්දී සනත් ජයසූරියගේ නායකත්වයෙන් අපි ටෙස්ට් තරඟ 10ක් නොකඩවා දිනන්න පුළුවන් වුණා. එතකොට තාමත් මම හිතන්නේ මේ වාර්තාව බිඳහෙලා නැහැ. ඉතින් ඒකත් මේ අවස්ථාවේදී මම සිහිපත් කරනවා. ඒ වගේම මේක ඇත්තටම අපේ T20 ලෝක ශූරතා තරඟාවලිය දැන් අපිට ජයග්‍රහණයක් ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. අනිත් එක ඔබතුමාත් කතා කරා මේ ලැබුණු මම හිතන්නේ ප්‍රතිචාරය ගැන ප්‍රේක්ෂකයන්ගෙන් මම හිතන්නේ ඒක සුබවාදී විදියට ධනාත්මක හැටියට බලලා දිරිමත් ගන්නවලා මේ ලෝක කුසලාන තරඟාවලිය ජයග්‍රහණයක් ගෙනීමට වාසනාව ආශිර්වාදේ උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොම්පින්